මම සුලක්කනා මෞසාගොල්ල මනෝවිද්‍යා උපදේශිකා. අපි අද කතා කරන්නේ මේ දිනවල වැඩිපුරම කතා කරන නිවුස් එකක් ගැන. ඒක තමයි කොටහේනේ වෙච්ච ඛේද වාචක. ඒක අපරාධයක්. මේක අද අපි කතා කරාට මේක වර්තමානයේ සිද්ධ වෙච්ච සිදුවීමක් නෙමෙයි. මේක මාස 6ක් එහාට දෙසැම්බර් වලදී සිද්ධ වෙච්ච සිදුවීමක්. ඉතින් නැවත අපි මේ සිදුවීම මොකද්ද උනේ, කාවුද කරේ, කොයි විදිහටද උනේ කියන එක කතා කරන එක දැන් තේරුමක් නැහැ. මොකද හැම මාධ්‍යකම වගේ මේ සිදුවීම මොකද්ද කියන එක දන්නවා. අපි අපේ පක්ෂයේ විදිහට අපි මේ පෙන්නලා දෙන්න යන්නේ මේ සිදුවීම සම්බන්ධව මුල් කරගෙන හිතන්න කියන එක නෙමෙයි. මේ සිදුවීමේ යට නොපෙනෙන පැතිකඩක් ගැන තමයි අපි මේ කතා කරන්න යන්නේ. එතකොට මේ සිදුවීම සම්බන්ධව කතා කරද්දී මේ විෂයභාර ඇමතිතුමිය කියනවා එක තැනකදී මට පෙත්සමක් ආවේ නැහැ. මේ පෙත්සම එනකන් මම බලාගෙන ඉන්නවා. පෙත්සම ආවොත් මං නීති ක්‍රියාත්මක කරනවා වගේ කතාවක් මේ ඇයගේ අදහසේ යට තියෙනවා. එතකොට මේ විදිහට ඇය නීතිය ක්‍රියාත්මක කරන්න යම්කිසි ලිපි ලේඛන එනකන් බලාගෙන ඉන්නවා කියන එකේදී අපිට තේරෙනවා ඇය නීතිය ගැන දන්නේ නැද්ද කියලා. මොකද හේතුව මේ මගේ අතේ තියෙන 1998 50 වෙනි පනත. ඒ වගේම ඒකේ සඳහන් වෙලා තියෙන මේක ළමා ආරක්ෂණ අධිකාරියේ නිකුත් කරපු පනත. මේක ඊට බලසම්පන්න පනතක්. ලොකු බලයක් අතට දීලා තියෙන පනත. ඒකේ තියෙනවා සභාපති ළමා ආරක්ෂණ අධිකාරියේ සභාපතිතුමාට පුළුවන් අපරාධයක් සිද්ධ වෙච්ච උනා කියලා දැනගත්ත සැනින් ඒකට කාලය වෙලාව තැන අදාළ වෙන්නේ නැහැ. ඒ අපරාධකරුවව අල්ලගෙන පැය 48ක් රඳවා තබාගෙන ප්‍රශ්න කිරීමෙන් අනතුරුව නීතිය හමුවට යොමු කළ දඬුවම් දෙන මාර්ගයට නීතිය හමුවට යොමු කරන්න පුළුවන්. අයිතියක් තියෙනවා. එතකොට ඒ වගේම මේ පනතේ සඳහන් වෙලා තියෙනවා මේ සභාපතිතුමාට නිර්නාමික කෝල් එකක් වුණත් ඇති. ලිඛිත ලේඛනම අවශ්‍ය වෙන්නේ නැහැ. නිවුස් එකක්, මීඩියා වල යන එකක්, කවුරු හරි කියපු දෙයක්, ටෙලිෆෝන් කෝල් එකක් උනත් ඇති මේ අපරාධය ගැන හොයලා බලන්න. ඒ තරම් බලතලයක් මේ පනතෙන් එතුමාට ඒ ළමා ආරක්ෂණ අධිකාරියට දීලා තියෙනවා. ඒ වගේම 1995 22 වෙනි සංශෝධනයේ දණ්ඩ නීති සංග්‍රහයේත් මේ ආකාරයටම දරුවන් සම්බන්ධව අනපනත් තියෙනවා. අතුලත් වෙලා තියෙනවා. එතකොට අපිට ප්‍රශ්නේ ඊළඟට මේ විෂයභාර ඇමතිතුමිය මේ නීති දන්නේ නැද්ද? එහෙම නැත්නම් දැනගෙන කවුරු හරි බේරනවද? මේවා වංගු ගහන්නේ ඇයි කියන කතාව. ඒකට හේතුව මේ පහුගිය කාලේ මේ කතිකාව ඇත්තටම විශේෂයෙන් කතා කරන්න මිනිස්සු පෙළඹුණේ මේ උද්ඝෝෂණය තුන. එහෙම උද්ඝෝෂණය කරේ මේ අපරාධයට පත්වෙච්ච පාර්ශවය ඇගේ පාසලේ, ඇගේ පන්තියේ, ඒ වගේම බම්බලපේටියේ පොලිස් ස්ථානයේ අසල උද්ඝෝෂණ පැවැත්වුවා. මේ උද්ඝෝෂණයෙන් පස්සේ තමයි මාධ්‍ය සහ අනිකුත් අයගේ සමාජයේ ඇස්සරෙන්න පටන් ගත්තේ. එතකොට මේ උද්ඝෝෂණය වෙන්නේ ඇය ප්‍රශ්නය වෙලා දෙසැම්බර්, අප්‍රේල් ඇය මිය ගිහිල්ලා මැයි මාසේ තමයි මේ උද්ඝෝෂණ පටන් ගන්න. එතකොට දීර්ඝ කාලීනව. එතකොට මේ උද්ඝෝෂණ වෙනකන් පාර්ලිමේන්තුව තුළ හඬක් නැගුණේ නැහැ. එතකොට මේ විදිහට ඉන්න පුළුවන්ද? ඒ වගේම ඒකේ hina යනම කොටස වෙන්නේ උද්ඝෝෂණය කරාට පස්සේ පහුවදා CID එකට යනවා මේ ටියුෂන් ආයතනයේ අයිතිකරු. ඔහු ගිහිලා දානවා පැමිණිල්ලක් පහුගිය මැතිවරණ දෙකේම මම ඡන්දෙ ඉල්ලුවා මේ පවතින රජයෙන් මට මඩ ගහන්න තමයි මේ කරන්න කියලා. එතකොට ඔහුගේ පැමිණිල්ල ඔහු බේරා ගැනීමට කරන එකක්. ඒ වගේම එතනදී එතනින් පස්සේ ඔහුට පොලිස් ආරක්ෂාව දෙන පොලිස් නිලධාරීන් 8 දෙනෙක් සමග. එතකොට මේ එකම රටක දෙන්නෙකුට නීති දෙකක්. මේ අසාධාරණයට පත්වෙච්ච දරුවට නීතිය ක්‍රියාත්මක වෙලා නැහැ. එතකොට අපරාධකරුවාට උදව් කරපු ගණන් සර්ගේ යහළුවා වෙච්ච ඒ පුද්ගලයාට ආරක්ෂාව දෙනවා. එතකොට මේ මෙතනදී අපිට පේනවා කවුරු හරි රකින්නවා කියන එක. අනිත් කාරණේ තමයි ගොඩක් අය මෙතනදී මම දැක්කා මීඩියාවල ඇඟිල්ල දික් කරලා තියෙනවා රජයේ වැරද්දක් නෙමෙයි නිලධාරීන්ගේ වැරද්දක් කියලා. එතකොට මේකට වගකිව යුතු නිලධාරීන් කවුද? එතකොට මේකට වගකිව යුතු නිලධාරීන් විදිහට පොලිසිය, විදුහල්පතිතුමිය, විෂයභාර ඇමතිතුමිය, අගමැතිනිය. අගමැතිනිය ගොඩක් වැදගත් වෙන්නේ අපේ රටේ විශේෂයෙන් අය අධ්‍යාපනය සම්බන්ධවත් ඉන්නවා. අනිත් කාරණේ කාන්තාවක් වීම. ඒ වගේම ළමා ආරක්ෂණ අධිකාරිය, මාධ්‍ය උපදේශකවරු මේ කිසිම කෙනෙක් මේ වගකීම හරියාකාරව ක්‍රියා කරේ නැහැ. උදාහරණයකට ගත්තොත් විදුහල්පතිනිය මේක දැනගන්නවා දෙසැම්බර් මාසේ. ඒත් කිසිම ක්‍රියාමාර්ගයක් ගන්නේ නැහැ
මේ සම්බන්ධව. ඊට පස්සේ පොලිසියේ දාලා තියෙනවා ඒ දෙමව්පියන් ගිහිල්ලා එන්ට්‍රි එකක්. එන්ට්‍රි දෙකක් දාලා තියෙනවා බම්බලපිටිය පොලිසිය සහ ළමහා කාන්තා එකේ. එතකොට ඒ සම්බන්ධව ක්‍රියා වෙලා නැහැ. මේවා හරියාකාරව ක්‍රියා වුණා නම් ඒ දැරිය අපිට නැති වෙන්නේ නැහැ. මේ රටට නැති වෙන්නේ නැහැ. මොකද එක තැනකදී කියනවා ඇමතිතුමිය අය මානසික ගැටලුවකින් ඉඳලා තියෙනවා. මානසික ගැටලුව නිසා මැරුණා කියලා. එහෙම දෙයක් නැහැ. මානසික ගැටලුවටපත් උනේ ඇයි? අර සිදුවීම නිසා. ඒ සිදුවීම දරාගෙන ඉඳලා මාස 6ක් තිස්සේ සමාජය විසින් ඇයට ඇඟිල්ල දික් කරනකොට, ඇයව තල්ලු කරනකොට ඇයම කල්පනා කරනවා මේ සමාජයේ මට තැනක් නැහැ. හැමෝම මට චෝදනා කරනවා, ඇඟිල්ල දික් කරනවා, ප්‍රශ්න කරනවා, අපහාස කරනවා. මට මේ ලෝකේ ඉඩක් නැහැ. මම යන්න ඕනේ කියලා. එතකොට ඒ තැනටපත් කරන්නේ කවුද? මේ සමාජය විසින්. එතකොට මේ සමාජයේ මේ වගකිව යුතු නිලධාරීන් යාගලොන්ගේ කාර්යභාරය ඉටු කරා නම් මෙතනදී මේ දැරිය බේර ගන්න තිබුණා. එතකොට මේ නිලධාරීන් වර්ගකීම් කටයුතු ඉටු කරන්නේ නැති එක හොයා බැලිය යුත්තේ රජය නෙමෙයිද? එතකොට අපි පත් කරපු රජයේ කාර්යයක් නෙමෙයිද ඒක? අනිත් කාරණේ තමයි උපදේශකවරු පත් කරන ජාතික පාසල් වලට දරුවන්ගේ ගැටලු निराකරණය කරගන්න. ඔවුන්ට වෙන විෂයන් අදාළ වෙන්නේ නැහැ. ගණන් උගන්වන්න, සිංහල උගන්වන්න, මේ PT උගන්වන්න ඒ උපදේශකවරු දාන්නේ නැහැ. ඔවුන්ගේ කාර්යභාරය වෙන්නේ මානසිකත්වය නගා සිටුවීම දරුවන්ගේ. දරුවන්ගේ ආත්ම විශ්වාසය හදන එක. එතකොට මේ අයගෙන් එහෙම සිදුවීමක් වෙලා නැහැ. ඒ වගේම මේ විදුහල්පතිතුමිය දෙමළ විදුහල්පතිතුමිය පාසල දෙමළ මේ මියගිය දැරිය දෙමළ. එතකොට මේ දෙමළ ජනතාව දෙමළ දැරියක් වෙනුවෙන් කතා කරේ නැත්තේ ඇයි කියන එක අපිට ප්‍රශ්නයක්. මොකද එතන දෙමළ ද්‍රවිඩ ජාතිකයන් අතර තියෙන කුලමල ભેදයද මේකට ප්‍රශ්නේ කියන එක අපිට ප්‍රශ්නයක්. මොකද අපිට මෙතනදී හිතන් තිබුණා අය සිංහල පාසලක හිටියේ නම් මුස්ලිම් පාසලක හිටියේ නම් මෙතන ಜಾති ભેදයක් ඇති වුණාද කියන එක හිතන්න තිබුණා. ජාතිය පිළිබඳ ප්‍රශ්නයක්ද කියලා. මෙතන එහෙම දෙයක්වත් නැහැ. එතකොට ඇයි මේ කාවද මේගොල්ලෝ රැක්කේ කියන එක ප්‍රශ්නයක්. එතකොට අපිට තේරෙනවා මේ අය කලින් ආණ්ඩු වගේම දූෂිතයන්ව රකින්නවා නේද කියලා. අනපනක් තියෙනවා. නීති සම්පාදනය වෙලා තියෙනවා. ඒවල කිසිම අඩලුඩුකමක් නැහැ. හැබැයි මේවා ක්‍රියාත්මක වෙන්නේ නැහැ. කලින් ආණ්ඩුත් වල සිද්ධ වුණේ මේක. එතකොට මේ ඒ ආණ්ඩු වල කරන දේම කරගන්නද අපි මේ පත් කරගත්තේ. ඇයි මේ නීති ක්‍රියාත්මක කරන්න මේ ඇමති මණ්ඩලයට හරි ජනාධිපතිට හරි මේ ආණ්ඩුවට කෂේරුකාවක් නැත්තේ කියන එක ප්‍රශ්නයක්. ඉතින් අපි නොදැකුණ පැත්ත තමයි අපි මේ පෙන්නලා දෙන්න උත්සාහ කරේ. නීති සම්පාදනය වෙලා තියෙනවා. නීති පොත්වල ලියලා තියෙනවා. මේ විදිහට ගහලා අපිට ලබා ගන්න පුළුවන් තියෙනවා. හැබැයි ඒවා කොහෙවත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. දරුවෙක්ව පාසලකට දාන්නේ විශ්වාස කරලා ගුරුවරුන්ව. ගෙදරින් යන්නේ පාසලට. එතකොට කවදාවත් දෙමව්පියන් දරුවව බය කරලා ගුරුවරුන් ගැන වැරදි චිත්‍රයක් මවලා පාසලට යවන්නේ නැහැ. එතකොට මේ දරුවව අපයෝජන ලක් වෙන්නේ මේ ගුරුවරයෙක් අතින්. එතකොට කොහොමද අනාගත දරු පරපුරට ආරක්ෂිතයි කියලා කියන්නේ? ඉතින් මේ දරු පරපුර ආරක්ෂා කරන එකත් මේ රජයේ වගකීමක් නෙමෙයිද? කලින් ආණ්ඩු වලින් උනේත් මේ අද ආණ්ඩුවේ සිද්ධ වෙන ක්‍රියාවලියම නෙමෙයිද? ඒක ගැන අපි පෙන්නලා දෙන්න කැමතියි. ස්තුතියි.